සුබ දවසක් කියලා පිළිගන්න SL online bro academy එකට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ real method එකක් එහෙම නැත්නම් image color කරලා කොහොමද දවසකට ඩොලර් 100ක් ඔයා earn කරන්න කියන එක. හොඳයි අපි බලමු කොහොමද එහෙම නැත්නම් image color කරලා කොහොමද අපි දවසකට ඩොලර් 100ක් මෙන්න මේ method එක හරහා earn කරන්නේ. අතරම ඔයාලට මේ real method එක හරියටම identify කරගන්න හරියටම identify කරගත්තොත් ඔයාට ලොකු මැච් එකක් මෙන්න මේ හරහා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේ වීඩියෝ එක A to Z බලුවොත් තමයි ඔයාලට සක්සස් වෙන්න පුළුවන්. මොකද කියලා නම් ඔයාට අවසානයේ කියලා දෙන ටෙක්නික් එකත් එක්ක. ඒකත් එක්කන් ඔයා එහෙම නැත්නම් SL online bro පළවෙනි වතාවට නම් බලන්නේ වීඩියෝ එක බලන්න A to Z බලන්න. වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. මේ method එක හරහා earn කරන්න බැරි වුණොත් අනිවාර්යෙන් guarantee කරලා දෙන්නේ මේ method එක හරහා earn කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා ඔයාට 5 එකේ ගිහිල්ලා බලන්න colouring pages කියලා ඔයා නිකමට search කරලා බලන්න. colouring pages කියලා search කරලා බලපුවාන් පස්සේ ඔයාට ලොකු result එකක් එනවා. ඔයාට මම කියන්නේ එහෙම නැත්නම් මෙන්න මේ විදිහට 5 එකේ වැඩ කරන්න නෙමෙයි. ඔයා ගිහිල්ලා colouring pages කියලා ගහපුවාන් පස්සේ ඔයාට මේකේ colouring pages ඔයා බලන්න මෙහෙම නැත්නම් මෙන්න මේ gig එක ඕනනම් ගිහිල්ලා බලන්න. මෙන්න මේ gig එක අපි ගිහිල්ලා බලපුවාම අපිට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයා මෙන්න මේ colouring pages එහෙම නැත්නම් මේකේ 5000කට වැඩි colouring pages අපිට ඩොලර් 15කට අපිට ගන්න පුළුවන්. ඒකත් එක්කම ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ gig එක. මොකද්ද මේ gig එක කියන එක? ඔයාලට පේනවා ඉතින් මේකේ colouring pages 5000කට වැඩි දින. ඒ වගේ ඕන තරම් මේකේ colouring pages අපිට ගන්න පුළුවන්. හැබැයි ඔයා colouring pages අරගෙන ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ඔයා Etsy එකේ ගහලා බලන්න colouring pages කියලා. එහෙම නැත්නම් colouring pages කියලා ගැහුවට පස්සේ ඔයා බලන්න මේකේ colouring pages එහෙම නැත්නම් සේල් කරන කට්ටිය කොච්චර ඉන්නවද කියලා. ඔයා නිකමට ගිහිල්ලා මෙන්න මේ Etsy එකේ ඔයා ගිහිල්ලා ඕනනම් මෙන්න මේකේ තියෙන gig එකක් බලන්න. මෙන්න මේ gig එකේ colouring pages එහෙම නැත්නම් මෙන්න මේ colouring pages කියන කැටගරි එකේ ඔයා බලන්න මේකේ විකුණලා තියෙනවා 35006ක් 2.55 ගන්න. ඒ වගේම ඔයා ගිහිල්ලා මේකේ description එක බලුවන් පස්සේ තියෙනවා මෙන්න මෙතන instant download. ඒ කියන්නේ මොකද්ද? මේක digital product එකක්. මේක download කරගෙන. ඒ කියන්නේ අපි physical product එක යවන්නේ නැහැ. physical product එක යවන්නේ නැහැ. මේක තියෙන download කරගන්න. ඔයාලා පේනවා ඉතින් මෙයා මේකේ 35006ක් ඔයා ගිහිල්ලා නිකමට ගහලා බලන්න 35006ක් මෙයා කීයේ ගානද මේක සේල් කරලා තියෙන්නේ කියන එක. 2.55 ගානේ මෙයා සේල් කරලා තියෙනවා. බලන්න මෙයා මෙන්න මේකෙන් earn කරලා තියෙනවා 89265ක් ඩොලර්ස්. ඔයා නිකමට ඔක ගිහිල්ලා 180 වැඩි කරලා බලන්න. ඔයාට මේකෙන් කෝටි එහෙම නැත්නම් ලක්ෂ 160ක් ඔයාට මේකෙන් ඔයා කරා නම් මෙන්න මේ ගිගෙන් earn කරලා. හැබැයි ඔයා මෙතනින් ඔයා හිතන්න මෙන්න මේ colouring image එක ඔයා එහෙම නැත්නම් මෙන්න මේ package එක ඔයා ඩොලර් 15කට buy කරලා ඔයා මේකේ list කරොත් මෙයා මේ විදිහට මෙන්න මේ විදිහට list කරලා මෙන්න මේ විදිහට සේල් එකක් වුණොත් ඔයාට කොච්චර ඉන්කම් එකක් ඔයාට හොයන්න පුළුවන්. ඇත්තටම ඔයා හිතන්නේ ඒක විතරයි තියෙන්නේ. එහෙම නැත්නම් ඔයා ගිහලා 5 එකට ගිහිල්ලා ගහලා බලන්න මෙන්න මේ විදිහට මෙන්න මේ images එහෙම නැත්නම් මෙන්න මේ images පාට කරන images පොඩි කට්ටියන්ට ඔයාට බලන්න මේකේ එක එක packages තියෙනවා. ඒ කට්ටියන් එක එක විදිහට සේල් කරනවා. එහෙම නැත්නම් 5 එකේ මේ service එක supply කරන ඕන තරම් කට්ටිය ඉන්නවා. හැබැයි නමුත් ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් අපි බලමු මෙන්න මේක. ඒ කියන්නේ මේ පළවෙනි gig එක ඇවිල්ලා තියෙන ඒ gig එක ගිහිල්ලා බලන්න මෙයා මෙන්න මේ වගේ images එහෙම නැත්නම් color කරන්න තියෙන images වල පොඩි කට්ටියන් දැකලා ඇති මෙන්න මේ විදිහට images මෙයා දෙන්න ඔයාලා පේනවා ඇති images 40ක් තියෙන එහෙම නැත්නම් PDF එකක් ගන්න අපිට ඩොලර් 25ක් යනවා. ඒ වගේම ඔයාලා ගිහිල්ලා බලන්න පුළුවන් මේකේ මොකද්ද මේ විස්තරේ මොකද්ද කොයි විදිහටද මේ දේ වෙන්නේ කියලා. ඒ දෙත් එකක් මෙයාගේ gig එකේ විස්තරය මෙතන තියෙනවා. ඔයා හිතන්න ඔයා මේක එහෙම නැත්නම් ඔයාලා මෙතන තියෙනවා එයාගේ පැකේජ් එක කම්පෙයාර් කරලා ඒ දෙත් එකක් ඔයා ගිහිල්ලා මෙන්න මේ ඩොලර් 25ක් දීලා අපි කියනවා මෙන්න මේ images එහෙම නැත්නම් මෙන්න මේ විදිහට පාන කරන images ඔයා ගන්නවා. හැබැයි ඔයා ගිහිල්ලා Etsy එකේ ගිහිල්ලා ඔයා Etsy එකේ ඒ ටිකම සර්ච් කරලා බලන්න ඔයා බලන්න මෙන්න මේක. එහෙම නැත්නම් අපි මෙන්න මේකෙන් එකක් ගන්නවා. හැබැයි ඔයා ගිහිල්ලා මෙන්න මෙතන gig එකක් තියෙනවා ඒ වගේ Etsy එකේ පළවෙනි gig එක. එහෙම නැත්නම් ඔයා බලන්න
මේකෙන් මෙයා මෙන්න මේ විදිහට කලර් කරන ඉමේජස් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට ඉමේජස් පැකේජ් එකක් ඔයාලට පේනවා. ඉතින් මෙයා විකුණලා තියෙනවා 4553ක් ඩොලර් 2.9 ගානේ. මෙන්න මේ විදිහට කලර් කරන ඉමේජ්. ඇත්තටම ඔයාට පුළුවන් මෙන්න බලන්න මේකේ ඩිජිටල් ඩවුන්ලෝඩ් කියලා තමයි තියෙන්නේ. මේකේ ඩිජිටල් ෆයිල් එකක් තමයි තියෙන්නේ. ඇත්තටම මමත් මේක රිසර්ච් කරගෙන යද්දී හම්බුන සුපිරිම වැඩක් කරන්න පුළුවන් තැනක්. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා ගහලා බලන්න 5 එකේ. 5 එකේ ගහලා බලපුවම printable art කියලා 5 එකේ සර්ච් කරලා බලන්න. printable art කියලා සර්ච් කරලා බැලුවට පස්සේ ඔයාට ඕන තරම් මෙන්න මේ විදිහට ආර්ට් ඩිසයින් කරන කට්ටිය එනවා. අපි කියමුකෝ මෙන්න මේ විදිහට එයාගේ gig එකක් ඕන නම් ඔයා ගිහිල්ලා බලන්න. මෙන්න මේ විදිහට printable art කියන gig එකක්. එයා එහෙම නැත්නම් මෙන්න මේකද මෙයාගේ prime package එක තියෙන්නේ $30යි. මෙන්න මේ $30ට මෙන්න මෙතනින් දෙනවා source file එක. source file එක දෙනවා කියන්නේ අපිට පුළුවන් ඕන නම් මේකේ ගිහිල්ලා බලන්න. යටටම ගිහිල්ලා බලන්න. මේකේ මොකද්ද මේ විදිහට මේක දෙන්නේ මොනවද කියන දේ සම්පූර්ණ විස්තරය දෙනවා. මේකේ ඩිජිටල් ෆයිල් එකක් තමයි දෙන්නේ. ඒ දෙත් එක මෙන්න මේ printable art එකේ source file එක දෙනවා. කියන්නේ අපිට resave කරන්න පුළුවන්. අපි ළඟ source file එක තියෙනවා. source file එක තියෙනවා කියන්නේ මේක $30කට අපි කියමු ගන්න. හැබැයි නමුත් ඔයා ගිහිල්ලා ඒ විදිහටම Etsy එකේ search කරලා බලන්න මෙන්න මේ විදිහට printable art. ඔයාට මේකේ printable art විකුණන කට්ටිය කී දෙනෙක් ඉන්නවද කියලා. අපි නිකමට ගිහිල්ලා ඔයා මෙන්න මේ විදිහට gig එකක් ඕනනම් අරගෙන බලන්න. Etsy එකේ මම ඔයාලට කියන්නේ මේ opportunity කියන්නේ ඔයා තේරුම් ගන්න ඕන opportunity. ඔයා බලන්න මෙයා 17466ක්. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා ඔයාගේ කැල්ලේ ගහලා බලන්න. මම කියනවට මෙයා 17466ක් සේල් කරලා තියෙනවා. රුපියල් එහෙම නැත්නම් ඩොලර් 1.5.99 ගානේ. ඒ දෙත් එකන් ඩොලර් 1000 ඒ කියන්නේ 1,4621ක් මෙයා මේ වෙද්දි මේකෙන් earn කළා. මේක 180ෙන් වැඩි කරොත් ඒ කියන්නේ ලක්ෂ 180කට වැඩි මෙයා මෙන්න මේකෙන් එහෙම නැත්නම් මෙන්න මේ ඉමේජ් එකක් එහෙම නැත්නම් ඩවුන්ලෝඩ් ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ ඩවුන්ලෝඩ් ෆයිල් එකක් තියෙන්නේ. ඒ කියන්නේ ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් තමයි මෙයා මෙතන සේල් කරන්නේ. අපිට ඩිජිටල් ප්‍රොඩක්ට් එක ඩිසයින් කරගන්න පුළුවන් 5 එකකින් $30කට ඩිසයින් කරන එක අපිට සේල් කරන්න පුළුවන්. Etsy එකේ $5.99කට මෙයා සේල් කරනවා වගේ. හැබැයි මෙයාගේ සේල් වෙලා දින. හැබැයි අන්ලිමිටඩ් සේල් කරන්න පුළුවන්. මොකද මෙයා ළඟ source file එක තියෙනවා. source file එක තියෙනවා කියන්නේ මෙයාට resale right එකක් තියෙනවා. ඒ දෙත් එක ඔයා 5 එකේ එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බලන්න website template design කරන්න කොයිතරම් එහෙම නැත්නම් කොහොමද තියෙන්නේ ඉල්ලුම කියලා. ඒ දෙත් එක 5 එකේ ගිහිල්ලා website template වලට ඔයා පේනවාදී මේකේ template design කරන ඕන තරම් කට්ටිය ඉන්නවා. ඔයාලට කියන්න තියෙන්නේ ඒ විදිහටම වෙබ්සයිට් එකක් ටෙම්ප්ලේට් එකක් එහෙම නැත්නම් වෙබ්සයිට් වල ටෙම්ප්ලේට් ඩිසයින් කරනවා වගේම ඔයාට මෙන්න මේ Etsy එකේ වෙබ්සයිට් ටෙම්ප්ලේට් සේල් කරන කට්ටියක් ඉන්නවා. ඇත්තටම මෙන්න මේ කට්ටිය ඔයා ඕනනම් ගිහිල්ලා බලන්න මේ වගේ gig එක. මට මේක එක දිගට පෙන්වන්න ඕනේ නැහැ. හැබැයි නමුත් ඔයාට තියෙන්නේ එහෙම නැත්නම් මෙන්න මේ ඩිජිටල් ප්‍රොඩක්ට් කියන කැටගරි ඔයා බලන්න මෙයා ඩොලර් 20 ගානේ මෙතන 13913ක් මේක සේල්ස් කරලා තියෙනවා. ඩිජිටල් ප්‍රොඩක්ට් ඒ කියන්නේ ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් මෙයා සේල් කරන්නේ. ඔයාට තියෙන්නේ එහෙම නැත්නම් මෙන්න පේන ඇති ඩවුන්ලෝඩබල් රිසෝස් එකක් තමයි තියෙන්නේ. ඇත්තටම ඩිජිටල් ප්‍රොඩක්ට්ස් සේල් කරන්න පුළුවන් Etsy එකේ. ඔයා මේ ගැන දැනගෙන හිටියද? හැබැයි නමුත් ඔයාට තව දැනගන්න පොඩි දෙයක් තියෙනවා. ඒ පොඩි දේ දැනගන්න නැතුව ඔයාට මේකේ ඇත්තටම ලොකු දෙයක් කරන්න බැරි. ඒ දෙත් එකක් ඒ දේ කියලා දෙන්න ඉස්සරින් හැබැයි නමුත් ඔයාට ඔන්ලයින් earn කරන්න උවමනාවක් තියෙනවා. තාමත් ඔන්ලයින් earn කරගන්න බැරි වෙන්නේ. ඇත්තටම ගොඩක් දවසකින් වීඩියෝ එකක් දාන්න පුළුවන් උනේ. මොකද මේ දවස්වල දින වැඩත් එක්ක. ඒකත් එක්ක ඔයා මේ වීඩියෝ එක එහෙම නැත්නම් ඔයා හැමදාම දන්නවා ඇත්තටම SL online bro ගොඩක් ආවේ සක්සස් උනේ YouTube එකෙන්. ඔයා කැමති නම් YouTube එකේ එහෙම නැත්නම් මේ වෙද්දින් ඔයාලා තාමත් ඔන්ලයින් earn කරගන්න බැරි වුණා නම් අනිවාර්යෙන් ඔයාට YouTube එකට එන්න කියලා ආරාධනා කරනවා. මොකද කියනවා නම් ඔයාට මෙන්න මේ YouTube master course එක හරහා දින 45ක් ඇතුළත ඔයාට සක්සස් වෙන්න පුළුවන්. ගැරන්ටි කරලා දෙන්නේ දින 45ක් මම ආව මෙන්න මේ YouTube master course එක සක්සස් කරනවා. ඒ වගේම YouTube එක කියන්නේ AdSense නෙමෙයි. AdSense වලට එහා ගිය ලොකු ඉන්කම් YouTube එක හරහා ගන්න කොහොමද කියලා දැනගන්න ඕනේ. ඇත්තටම ඔයාට earn කරන්න උවමනාවක් තියෙනවා නම් එන්න master course එකට. ඒ වගේම තමයි ඔයාට මම මෙතන කිව්වේ. එහෙම නැත්නම් මම ඔයාට Etsy ගැන කිව්වා. හැබැයි ඔයාට මෙන්න මේ ඔක්කොම කරන්න selling. හැබැයි ඔයා හරියටම selling ගැන දැනගන්න ඕනේ. ඇත්තටම මේක තමයි ඔයාට සක්සස් වෙන්නේ. එහෙම නැත්නම්
ඔයාලට මම මේ වෙද්දි ලොන්ච් කරලා දෙනවා මෙන්න මේ drop shipping master course එක. ඔයා selling ගැන concept එක හරියටම learn කරොත් ඔයාට Etsy එක එහෙම නැත්නම් eBay එක එහෙම නැත්නම් AliExpress එක එහෙම නැත්නම් Wish එහෙම නැත්නම් Shopify ඔයාට ඕන දෙයක් කරන්න පුළුවන් හරියට identify කරගත්තොත් concept එක හරියට identify කරගන්න ඕන නම් guarantee කරලා දෙනවා drop shipping වලින් ඔයාට අනිවාර්යෙන් මාසෙට ඩොලර් 1000 කියන තැන එහෙම නැත්නම් profit එක 1000 කියන තැන එනකන් මම ඔයාලට ළඟ ඉන්නවා එහෙම නැත්නම් ඔයා කැමති නම් selling වලින් success වෙන්න මෙන්න මේ drop shipping master course එකේ link එක තියෙනවා මේ වීඩියෝ එකේ description එකේ කැමති කට්ටියට join වෙන්න පුළුවන් join වෙන කෙනෙකුගේ අනිවාර්යෙන් මම income එක හදනවා මොකද මම දෙයක් කරලා මම දෙයක් දැනගෙන තමයි ඔයාලට කියන්නේ එහෙම නැත්නම් ඔයාලට කැමති නම් මෙන්න මේ master course එකේ A to Z ඔයා කොහොමද drop shipping business එක A to Z හරියට කරන්න කියන එක ඔයාලට දීලා තියෙනවා කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ මෙන්න මේ master course එක තියෙනවා මේ master course එකට join වෙද්දී ඔයාලට එහෙම නැත්නම් ඔයාලා මේ වෙද්දී මෙන්න මේ drop shipping master course එකට හදපු Facebook group එකක් තියෙනවා members ලට කිව්වා එකතු වෙන්න මම මේකට winning product update කරනවා ඒ දෙත් එක්කන් ඊයේ එහෙම නැත්නම් අද 21 එහෙම නැත්නම් 20 දාලා තියෙන winning product 250කට වැඩි 250ක් මම මතක හැටියට මේක winning product වල average price එකක් තියෙනවා eBay එකේ sale කරන winning product මෙතන 250ක් තියෙනවා ඒ කියන්නේ ඔයාලා ගොඩ යනකම් මම ඔයාලත් එක්කන් ඉන්න මෙන්න මේ group එකට join වෙන්න පුළුවන් master class එකට එහෙම නැත්නම් master course එකත් එක්කන් join වෙන කට්ටියන්ට කැමති කට්ටියන්ට පුළුවන් drop shipping master course එකත් එක්කන් join වෙන්න ඒ දෙත් එක්කන් පළවෙනි income එක YouTube එකෙන් හදන්න දෙවෙනි income එක selling වලින් හදන්න ඊට පස්සේ affiliate marketing ඊට පස්සේ තමයි freelancer කැමති නම් වැඩේට බහින්න ඒ වගේම concept එකක් තමයි මෙන්න මේ selling කියන concept එකක් තමයි මෙන්න මේ Etsy කියන එකේ. ඔයා මේ Etsy කියන එකේ selling කියන concept එක හරියටම learn කරන්න ඔයාට පුළුවන් මේක success වෙන්න. හැබැයි ඔයාට මම ඕන වෙලාව support එක ඔයාට ගන්න පුළුවන්. මොකද මෙන්න මේ master course වලට join වෙන ඕනම කෙනෙකුට මම WhatsApp direct contact කරගන්න පුළුවන්. එයාලගේ තියෙන online තියෙන ඕන ප්‍රශ්නයකට මම අනිවාර්යෙන් support එක දෙනවා කියලා. එයාලා ඕන කෙනෙක් දන්නවා YouTube එකට join වෙනවා නම් අනිවාර්යෙන් මෙන්න මේ master course එකට හදපු Facebook group එකට join වෙන්න. මොකද ඔයාට මම WhatsApp contact කරගන්න පුළුවන් කියන ලොකු දෙයක් ඔයාට කරගන්න පුළුවන් වෙයි. ඒ දෙත් එක්ක මෙන්න මේ digital product එහෙම නැත්නම් ඔයා Google එකේ ගිහිල්ලා search කරලා බලන්න digital product sale on the Etsy කියලා. Etsy එකේ digital product ඔයාට මම පෙන්නුවේ 4යි. එහෙම නැත්නම් ඔයාට පෙන්නුවේ මෙන්න මේ විදිහට image එහෙම නැත්නම් color කරන්න ඕන images එහෙම නැත්නම් මෙන්න මේ විදිහේ images අපි කොහොමද sale කරන්නේ එහෙම නැත්නම් මේ විදිහේ design එකක් කොහොමද අපි sale කරන්නේ එහෙම නැත්නම් website template එකක් ඔය 4 විතර නෙමෙයි Etsy එකේ sale කරන්න පුළුවන්. ඔයා ගිහිල්ලා search කරලා බලුවොත් ඔයාට Etsy එකේ මොනවද sale කරන්න පුළුවන් කියලා මෙන්න මේ website එකේ තියෙන Etsy එකේ මොනවද sale කරන්න පුළුවන් digital product ගොඩාක් sale කරන්න පුළුවන් ඒ digital product ටික හොයාගන්න මේකේ තියෙනවා printable ඔය පේනවා ඇති ඔයාට මේකේ තියෙන digital product ටික අරගෙන ඔයාට ඒක 5 එකේ තියෙන designer කෙනෙකුට කියලා design කරගෙන ඔයාට පුළුවන් ඒව සම්පූර්ණයෙන් list කරන්න. ඇත්තටම ලොකු දෙයක් කරන්න පුළුවන්. ඔයාට මේ ලොකු දෙය හරහා ලොකු ඉන්කම් එකක් ඔයාට හදන්න පුළුවන්. ඇත්තටම ඔයාට කියවන දේ නම් තේරෙන්නේ නැති. නොතේරුණා නම් ඒක මගේ ලීක් පොයින්ට් එක නෙමෙයි වගේ ලීක් පොයින්ට් එකක්. මේක සුපිරිම ඔපචුනිටි එකක් ඔයාට සක්සස් වෙන්න දෙන්න. ඔයාට ඩිසයින් කරන්න බැරි වෙයි. හැබැයි නමුත් ඔයාට ඩිසයින් කරගන්න බැරි නම් 5 එකකින් ඉන්නවා අපිට ඩිසයින් කරගන්න ඕන කට්ටිය. එහෙම නැත්නම් ස්කිල් එක තියෙන කට්ටිය. ඒ ස්කිල් එක තියෙන කට්ටියන් අරන් අපිට පුළුවන් සෝස් ෆයිල් එක තියෙනවා නම් Etsy එකේ අපිට සේල් කරන්න. Etsy එකේ සේල් කරනවා කියන්නේ unlimited sale. එහෙම නැත්නම් ජීවිත කාලෙම ඔයාට මේකේ සේල් වෙනවා. ඔයාගේ මොකද ප්‍රොඩක්ට් එක තියෙන්නේ. ඒ දෙත් එක්කන් කැමති කෙනෙක් ඉන්නවා නම් වැඩේට බහින්න සුපිරි වැඩ. ඇත්තටම කැමති කෙනෙක් ඉන්නවා නම් එන්න SL online bro කියලා දෙන්නම් පාර. SL online bro එකෙන් ගමනක් යන්න කැමති නම් join වෙන්න master course ටික තියෙනවා description එකේ. master course එකෙන් join වෙනවා කියන්නේ ඔයාට මගෙත් එක්කන් ගමනක් යන්න පුළුවන්. success වෙනකම් මම ඔයත් එක්කන් ඉන්නවා. ඒකට කැමති නම් විතරක් එන්න ඇවිල්ලා ගමනක් යන්න. ඒ දෙත් එක්ක කීවද තේරෙන්නේ නැති නොතේරෙන තැනක් තිබුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාලා අහන්න අනිවාර්යෙන් කීව දෙනවා. ඒ දෙත් එක්ක අදට ගිහිල්ලා එන්න තවත් දවසක අලුත් වීඩියෝ එකක් හම්බෙන්න බලාපොරොත්තු වෙන සියලු දෙනාටම සුබ දවසක්.